හයි ගයිස්, මං අද ආවා අපේ අම්මට ඇඳුමක් ගන්න ප්ලේස් එකකට. ඉතින් මෙතන සෑහෙන කලෙක්ෂන් එකක් තිබ්බා. ඉතින් ඔයගොල්ලෝ බලන්න, ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙන වීඩියෝ එකක් කියලා මං හිතනවා මේ වීඩියෝ එක. ගවුම. දෙන්නම්. තියෙනවා බතික් ගවුම් තියෙනවා. මේ අම්මටනේ. මේක තියෙනවා. අපේ අම්මට මේක උස නම් මදි අපේ. ඔයාගේ සයිස්? මේක මේ ඇඳුම් තියෙනවා. ඒක දිගයි. තව එතකොට මං බලනවා ටිකක් ඈ. බලන්න. බතික් ගවුම් තියෙනවා. තියෙන එක තියෙනවා, අත් නැති එක තියෙනවා. ඔය තියෙන්නේ. මෙන්න මේවා තමයි තියෙන්නේ. ඔයා තමයි තියෙන්නේ සාමාන්‍යයෙන්. ආ මෙන්න මේ වගේ අපේ අම්මා අඳිනවා. මම පෙන්නන්නම් ලස්සන ඩිසයින් එක. බතික් ඕවා තියෙනවා. සාමාන්‍යයෙන් මේ ප්‍රයිස් කොහොමද අක්කේ? ඔව් දෙන්න. 1700කට වගේ දෙන්න. මේ අත් නැති එක. 1700කට වගේ. එතකොට ඩිස්කවුන්ට් එක ඇඩ් වෙනවද මේවට? ගවුම් දෙකක් විතර ගත්තොත් ඩිස්කවුන්ට් දාලා දෙන්න. දෙන්න පුළුවන් නේ? ඔව්. බ්ලූ කලර් තියෙනවා. මේකත් ලස්සනයි. බ්ලූ එකත් ලස්සනයි. බ්ලූ එක අපේ මේ අවුතල ගිය ආසම් පාට. මේකත් මහා ලස්සනයි. මේක 1800 දෙන්න පුළුවන් නේ? ෂර්ට් එකයි. මේක මට මරු නේද? ෂෝට් එකයි දෙකම. ෂෝට් දෙකම. ඒක තමයි මේ කලර් තියෙන මේ පැත්තේ. අහහ. ඔව් ඔව් ඔහොම අයිටම් එකක් තියෙනවනේ. මේ ගර්ල්ස් ලගේ ටී-ෂර්ට්. හ්ම්. මේ ෂෝට් එක දෙන්න පුළුවන් 1000. ආ මේක 1000 යනවා නේ, මේක ලස්සනයි. මේක මං ගාව තිබ්බා කලින්. පැක් එකේ තියෙන්නේ පොඩි කලිසමයි ගවුම් 6යි කලිසම් 6යි. කීයද යන්නේ අක්කේ මේක? මේක දෙන්නම් 17ට. මේක 1000න් යනවා නේ? පැක් එකම. කලිසම් 6යි ගවුම් 6යි මේ මල් පීස් රෙද්දෙන් මහලා තියෙන්නේ. තව තියෙනවා කලිසම විතරක් වෙනම ගන්න පුළුවන් නම් ඒත් ඒක තියෙනවා. මේකේ 12ක් තියෙනවා ඒක 960. මෙයාලා ගාව තියෙනවා පාර්සල් උපකරණ. මෙයාලගේ තියෙන CR පොත්වලට හැම CR පොතකින්ම රුපියල් 20ක් වගේ මුදලක් අඩු කරනවා කියලා තමයි කිව්වේ. ඒ වගේම මෙයාලා ගාව තියෙනවා පාපිසි, ඔයාලට දැන් මේ වීඩියෝ එකේ පේනවා ඇති මේ තියෙන පාසල් උපකරණ අනිත් ඒවල්, ඒ වගේම අත්‍යවශ්‍ය උපකරණ හැම දේම මෙයාලා ගාව තියෙනවා. ඇන්ජලා අක්කා ඩීඩී අක්කගේ ෂොප් එකට ආවා. ඉතින් මේ අපේ අම්මට ඇඳුමක් ගන්න. ඒකත් හරි. ඉතින් මෙතන මේක තියෙන්නේ මේ අක්කේ තියෙන තැන පොඩ්ඩක්. කෝලේ ගාව හිරු බේක් හවුස් එක ළඟ තියෙන්නේ. රයිට්. බටදුව ඉස්කෝලේ ඉස්සරහා හිරු බේක් හවුස් එක ගාව තමා තියෙන්නේ මේ TD Fashion. ඉතින් මෙයාලා හැමදාම ඇරලා නේ? දිනපතා ඇරලා. දිනපතා ඇරලා. පොහොයට විතරක් වහලා. දිනපතා ඇරලා පොහොයට විතරක් වහලා. ඉතින් මේ ඔයාලට කියන්නේ ඉතින් ඇවිල්ලා බලන්න මෙතන මෙයාලා ගාව ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. සාමාන්‍යයෙන් පුංචි ළමයෙක් ඉඳලා වැඩිහිටියට යනකම් ඇඳුම් ගන්න තියෙන.